අද අපි අන්බොක්ස් කරන්න ලෑස්ති වෙන්නේ ඔරිජිනල් ජෙනුවින් ඇන්ටිවයිරස් සොෆ්ට්වෙයාර් එකක්. ඔයාලා දන්නවා අපි අපේ කම්පියුටර් එකට හෝ ෆෝන් එකට හෝ Mac එකට හෝ ඇන්ටිවයිරස් සොෆ්ට්වෙයාර් එකක් දාගන්න හේතුව තමයි මේ අලුතින්ම එන වෛරස් වලින් අපේ පරිගණකය ආරක්ෂා කරන්න ඕනේ. අපේ පර්සනල් data පිටට යන එකෙන් ලීක් වෙන එකෙන් අපි වළක්ව ගන්න ඕනේ. ransomware වගේ වෛරස් වලින් අපේ පරිගණකය ආරක්ෂා කරගන්න ඕනේ. hack වෙන එකෙන් data protection මේ වගේ ගොඩාක් දේවල් තියෙනවා අපිට ආරක්ෂා කරගන්න. ඔයාලා දැකලා ඇතිනේ මගේ YouTube එක hack වුණා, මගේ Facebook එක hack වුණා, මගේ data leak වුණා, මගේ banking detail පිට ගියා. මේ වගේ ගොඩක් ප්‍රශ්න අපිට එන්නේ අපේ පරිගණකයට antivirus software එකක් දාන්නේ නැතුව පාවිච්චි කරාම හෝ ගොඩාක් වෙලාවට cracks වගේ දේවල් පාවිච්චි කරන නිසා. ඉතින් අද අපි ලෑස්ති වෙන්නේ ESET antivirus software එක. එහෙම නැත්නම් internet security එක අපේ computer එකට, අපේ phone එකට, අපේ Mac එකට, අපේ PC එකට දාගන්නේ කොහොමද? ඒ වගේ මේකෙන් අපිට හම්බෙන features මොනවද? ශ්‍රී ලංකාවේ නිල වශයෙන් මේ දේවල් මිලදී ගන්නේ කොහොමද කියලා. මම හිතන්නේ අද වීඩියෝ එකෙන් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි. මුලින්ම අපි අරගෙන බලමු කොහොමද අපිට මේක ලබා ගන්න පුළුවන් වෙන විස්තර වගේ දේවල්. අතට වීඩියෝ එක අවසානයේදී අපි කියනවා කොහෙන්ද ගන්න පුළුවන්, ඒ වගේ මේකේ මිල හැම කීයක්ම වෙයිද කියලා. අතට මේක තමයි අපි මේක මිලදී ගත්තම බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ එකක් මේ එකක්. දැන් ඔය බලන්න ඇති මේ ඇයි අපි දෙකක් අරගෙන අවිල්ලා තියෙන්නේ කියලා. මේක දෙවිදියකට තමයි වැඩ කරන්නේ. එකක් තමයි ඔයාගාව තියෙන එක device එකයි නම් ඔයාට පුළුවන් මේ single key එකක් මිලදී ගන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් devices කීපයකට phone එකක්, computer එකක්, Mac එකකට පාවිච්චි කරන්න එක key එකක් මිලදී ගන්න. දැන් මේකෙදි ඔයාට පේනවා ඇති එක license එකයි අවුරුද්දකට වැලිඩ් කියලා ගහලා තියෙනවා. ඔයාට පුළුවන් Windows වලට, Mac වලට, Android වලට පාවිච්චි කරන්න. මේ අනිත් එක license තුනක් තියෙනවා. ඒ කියන්නේ ඔයාගාව තියෙන devices තුනකටම මේ එක key එක දාන්න පුළුවන්. ඔයාට පේනවා ඇති මිලෙන් පැහැදිලිවම මේ දෙකේ වෙනසක් තියෙනවා. ඉතින් single user ඒ වගේම 3 user කියලා මේගොල්ලෝ පැහැදිලිවම දක්වලා තියෙනවා. අපි මේකේ බෑක් එක බලනකොට ඔයාලට පේනවා ඇති මේකට හම්බ වෙන්නේ මොනවද? ප්‍රධානම දේ තමයි antivirus and ransomware shield. එතකොට මේ protection එක ඔයාලට හම්බ වෙනවා. advanced machine learning පාවිච්චි කරලා තියෙනවා. හරියට virus අඳුර ගන්න, ඒ වගේම ඔයාගේ machine එක clean කරන්න කොහොමද, protect කරන්නේ කොහොමද කියලා පෙන්වන්න. ඒ වගේම anti phishing, ඔයාගේ password වගේ දේවල් හොරගම් කරන්න සූදානම් වෙනවා නම් websites පවා secure කරන්න පුළුවන් හැකියාව මෙයාට හැකියාව තියෙනවා. ඊළඟට anti theft. ඔයාගේ laptop එක හෝ ඔයාගේ phone එක නැති වුණොත්, කවුරු හරි හොරෙක් අරන් ගියොත් ඒ දේවල් track කරන්න පුළුවන් හැකියාව, data erase කරන්න පුළුවන් හැකියාව, lock කරලා දාන්න පුළුවන් හැකියාවත් මේක හරහා ඔයාට ලැබෙනවා. ඒ වගේම ඔයාට පේනවා ඇති connected home, ඒ වගේම banking and payment protection. මේ දවස්වල අපි හැමදේම online නේ කරන්නේ. ඉතින් එතකොට ඔයාගේ banking apps වල password username වගේ දේවල් එහෙම නැත්නම් ඒ දේවල් පාවිච්චි කරනකොට special protection එකක් මෙයාට දෙන්න පුළුවන්ලු. ඒ වගේම firewall, webcam protection, secure data, password management වගේ ගොඩක් features මේකෙදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් සුපුරුදු විදිහට මේක ගැන විස්තර තමයි මෙතන තියෙන්නේ. ඉතින් අපි මුලින්ම මේ මම 3 user key එක තමයි එළියට ගන්න ලෑස්ති වෙන්නේ. අපි මේක මේ විදිහට උඩින් ලේසියෙන්ම කඩා ගන්න පුළුවන්. මේක එළියට ගන්නකොට ඔයාට මෙන්න මේ වගේ ඩිස්ක් එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම දන්නේ නැහැ තවමත් ඔයාගේ කම්පියුටර් එකේ CD-ROM එකක් තියෙනවද කියලා. මගේ නම් කිසිම ලැප්ටොප් එකකවත් පරිගණකයකවත් මේ වෙනකොට CD-ROM එකක් නැහැ. ඒ නිසා මේක මම පාවිච්චි කරන්න හැබැයි මම genuine software එකක් මිලදී ගත්තා කියන අර මෙමරි එකට එහෙම නැත්නම් ඔයාගේ collectibles ගොඩට ඔයාලට මේක ලේසියෙන්ම එකතු කරගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ වගේ තවත් පොඩි ඩොකියුමන්ට් එකක් අපිට හම්බ වෙලා තියෙනවා. මේක තමයි මෙතනදී වටින්නේ. ඔයාලට පුළුවන් මේක මේ විදිහට ඕපන් කරගන්න. ඔයාලට පේනවා ඇති අර බොක්ස් එකේ තිබුණු හැම දෙයක්ම මෙතන තියෙනවා වගේම මෙන්න මේ URL එකට ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරගන්න කියලා තියෙනවා. ඒ වගේම ඔයා ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මේ තියෙන ලයිසන්ස් කී එක පාවිච්චි කරලා ඔයාට මේක ඇක්ටිවේට් කරගන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියලා තියෙනවා. ඉතින් මම යනවා දැන් මේගොල්ලෝ මේ කියලා තියෙන වෙබ්සයිට් එකට. ඔයාට ESET වෙබ්සයිට් එකට ගියාම ඩවුන්ලෝඩ් කියලා වෙනම ඔප්ෂන් එකක් තියෙනවා. මම මෙතනින් ඩවුන්ලෝඩ් වෙන්න කලින් පොඩි දෙයක් කරනවා. ඒක තමයි මම account එකක් හදා ගන්නවා. මේ account එකෙන් මගේ devices මට manage කරන්න පුළුවන්. ඔයාට ලේසි නම් ඔයාට එකපාරටම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම ටක් ගාලා account එක හදන හැටි කියන්නම්. ඔයාට පුළුවන් මෙතන get started කියන එකට යන්න. ඔයාගේ email එක, password එක, රට select කරලා next කරන්න. ඊළඟට email එක verify කරගන්න. ඊළඟට ඔයාට home.eset.com කියන මෙන්න මේකට එනවා. ඔයාට පුළුවන් license එකක් ඔයාටම add කරගන්න. ඔයා add license කියන එකට ගියාට පස්සේ මම මෙතන මේ මගේ තියෙන key එක මෙතනින් බලාගෙන ඉරි කැලිත් එක්කම type කරනවා. එතකොට මේක මෙන්න මේ විදිහට මගේ නම, ඒ වගේම කම්පැනි එක, රට වගේ දේවල් ආයෙත් අහනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක ඇක්ටිවේට් වෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන license කීයද, devices කීයද කියලා පෙන්නනවා. තාම මම මේ license එකයි devices කීයක්වත් පාවිච්චි කරලා නැහැ කියලා තමයි මෙතන දැක්වෙන්නේ. ඊළඟට මම ආයෙත් වෙබ්සයිට් එකට ගිහිල්ලා ලේසියෙන්ම මේකේ software එක download කරගන්නවා. ESET antivirus software එක download කරගන්නවා. මේක අපිට විනාඩි ගාණක් ඇතුළත මේ විදිහට install කරගන්න පුළුවන්.
එතකොට මෙයා අපෙන් අහනවා මෙන්න මේ විදිහට ඔයාගේ ESET account එකට log වෙන්න කියලා. දැන් අපි මීට විනාඩි කිහිපයකට කලින් හැදුවේ ඒ account එක. ඔයාලට පුළුවන් ඒකේ username password මෙතනදී දෙන්න. මේ විදිහට ඉස්සරහට ගියපු ගමන් ඔයාගේ device එකට නමක් අහනවා. මම මෙතන ROGZ කියලා දෙනවා. මම මෙතනින් ගියාට පස්සේ මේක වෙරිෆයි වෙනවා. ඔන්න දැන් ඔයාලට මේ වගේ පුංචි ස්ටෙප්ස් ටිකකින් පස්සේ ඉන්ස්ටෝලින් process එක මේ විදිහට සක්සස්ෆුල් වෙනවා. ඔන්න දැන් අපි වැඩ ටික ඉවරයි. ඊට පස්සේ ඔටෝමැටිකලි ඉන්ටර්නෙට් සිකියුරිටි සොෆ්ට්වෙයාර් එක මේ විදිහට ඔන් වෙනකොට parental control enable කරන්න, anti theft enable කරන්න කියලා options දෙකක් එනවා. කැමති නම් විතරක් ඔයාලට මේ දෙක enable කරන්න පුළුවන්. ඇත්තටම parental control කියන්නේ ඔයාගේ ගෙදර පොඩි කෙනෙක් ඉන්නවා නම්, එහෙම නැත්නම් නංගි කෙනෙක්, මල්ලි කෙනෙක්ව limited විදිහට තියාගෙන පාවිච්චි කරන්න ඕනේ නම් ඔයාලට මේ ෆීචර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්නම්. ඊට පස්සේ ප්‍රධානම දේ තමයි මෙන්න මේ විදිහට initializing protection කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ antivirus software එක තාම update වෙවි තමයි තියෙන්නේ. විනාඩි කිහිපයකට පස්සේ ඔයාලට you are protected කියලා මෙන්න මේ විදිහට එනවා. දැන් මම ඒක device එකක් add කරගෙන ඉවරයි. අපේ home එකට ගිහින් බැලුවොත් එකක් add වෙලා කියලා මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ computer එක. ඔන්න දැන් මම මගේ Android phone එකත් connect කරගෙන පෙන්නන්න යන්නේ. මේ තියෙන්නේ අලුත්ම Google Pixel 6 Pro එක. අපිට පුළුවන් මේකටත් ESET කියලා සර්ච් එකක් දාලා ලේසියෙන්ම මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. ඒකෙත් කලින් වගේම රට සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට ඔයාගේ ESET account එකට log වෙන්න කියනවා. දැන් ඔයා මෙතනින් මතක තියාගන්න ඕන. ඔයා single key එකක් නම් user key එකක් නම් ගත්තේ ඔයා ආයෙත් ඔයාගේ phone එකට විතර නම් දාන්නේ මෙතනින් ඔයා account එක create කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ කලින් account එකක් තියෙනවා නම් ඒකම continue කරන්නත් පුළුවන්. මම දැන් ඒක මේ විදිහට continue කරනවා මගේ කලින් එකම. ඊට පස්සේ Pixel 6 Pro කියලා දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් අහනවා මගේ අර දැන් මං අරගෙන තිබ්බේ 3 දෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් device 3ක් පාවිච්චි කරන්න පුළුවන් එකනේ. ඒකම activate කරන්නද අලුත් එකක් දාන්නද කියලා. ඔය අලුත් එකක් නම් single එකක් use කරන්න එහෙම දාන්න පුළුවන්. මම නම් දැන් කරන්නේ මගේ device 3 පාවිච්චි කරන එක. මම මේක select කරලා next කරපු ගමන් activation successful කියලා එනවා. ඊට පස්සේ ඔයාගේ permissions වගේ දේවල් enable කරන්න කියනවා. මේ දේවල් enable කරගත්තට පස්සේ ඔයාට ආයෙත් ESET home එකට ගිහින් බැලුවට පස්සේ ඔයාට පේනවා ඇති මගේ laptop එකට අමතරව මේ විදිහට මගේ ෆෝන් එකත් මේකට කනෙක්ට් වෙලා තියෙනවා. ඇත්තටම ඔයාලට පේනවා ඇති මගේ කම්පියුටර් එකේ මගේ network එකට වෙනම ඉන්ස්පෙක්ටර් කෙනෙක් ඉන්නවා. banking and payment protection එක මේ විදිහට ලස්සනට online banking වලදී අපිට බලා ගන්න පුළුවන්. anti theft tools වගේ ගොඩක් දේවල් තියෙනවා. වගේ කම්පියුටර් එක ස්කෑන් කරගන්න පුළුවන්. වෙනම ෆයිල් වෙනම අපිට ස්කෑන් කරගන්න පුළුවන්. ස්කෑන් කරාට පස්සේ මොකක්ද කරන්න ඕනේ කියන එක select කරන්න පුළුවන්. වගේ ෆෝන් එක අතට ගත්තත් මේ වගේ ගොඩාක් tools මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක දිග වැඩි වෙන නිසා මම මේ දේවල් ගැන ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ විතරක් නෙමෙයි අපිට මේ වෙලාවේ ESET ආයතනය මම සම්බන්ධ කරගත්තා. ශ්‍රී ලංකාවේ නිල වශයෙන් මේගොල්ලෝ ඉන්නවනේ. එතකොට මේගොල්ලෝ අපිට කොහොමද සර්විස් එකක් දෙන්නේ? අපි කොහොමද ශ්‍රී ලංකාවේදී ESET මිලදී ගන්න වගේ දේවල් මේ විදිහට මම විස්තර ටික අහගත්තා. ඔව් චනක්ස් ඇත්තටම කිව්වොත් වෛරස් ගාඩ් එකක් ගද්දී අනිවාර්යෙන් මිල සහ සර්විස් එක බලන්න ඕනේ. සෝ ඒකත් එක්ක බැලුවොත් දැන් අපි DCS ආයතනයක් වශයෙන් ඉන්ටර්නැෂනල් වලින් තමයි DCS ඉන්ටර්නැෂනල් වලින් තමයි මේ බෙදා හැරීම සිදු කරන්නේ. ප්‍රින්සිපල් ඩිස්ට්‍රිබියුටර් කියලා කිව්වොත් අපි දැන් අවුරුදු 13ක් තිස්සේ ලංකාවේ සීලියුම පැති කව කරන් ඩිස්ට්‍රිබියුෂන් එක ගෙනියනවා. සෝ අපේ ඩිස්ට්‍රිබියුෂන් එකේදී අපි වැඩිපුරම බලාපොරොත්තු වෙන්නේ සහ අපේ සේල් එකක් වැඩිපුර බලාපොරොත්තු වෙන්නේ අපිට අපේ රීටේල් හෝ නැත්නම් අපේ ඕනෑම IT ෂොප් එකක් කියලා කිව්වොත් ඇති. සෝ ඇත්තටම කිව්වොත් අපි මේ කොහෙන්ද පාරිභෝගිකයට ගන්න පුළුවන් කියලා බැලුවොත් ලේසිම පහසුම දේ මේ තමයි ළඟම තියෙන IT ෂොප් එකක් කියලා කිව්වොත් නිවැරදි. සෝ එහෙම නැත්නම් තව ප්‍රොඩක්ට් එක ගැන දැනුමක් වෙන්න ඕන නම් දැනුම් වෙන්න ඕන නම් එහෙම නැත්නම් ප්‍රොඩක්ට් එකේ ෆීචර්ස් දැනගන්න ඕන නම් අපේ වෙබ්සයිට් එක හරහා මිලදී ගන්නත් පුළුවන්. අපේ වෙබ්සයිට් එක තමයි shop.eset.lk. අනිත් දේ තමයි චනුක්ස් දැන් මේ වෛරස් ගාඩ් එක ඉන්ස්ටෝල් කරගන්න ගියාම සමහර පාරිභෝගිකයන්ට මුල ඉඳන්ම අපිට සියලුම සපෝට් එක දෙන්න වෙනවා. සෝ ඒ ඇත්තටම මම හිතන මුල වීඩියෝ වලත් කිව්වා වගේ මේ සපෝට් එක සිංහල භාෂාවෙන් එයාට තේරෙන විදියට රිමෝට් ලොක් වෙලා හරි පුළුවන් උපරිම වෙලාවක් අරන් ඒ කස්ටමර්ට වෛරස් ගාඩ් එක ඉන්ස්ටෝල් කරන මුළු සපෝට් එකම දෙන්න පුළුවන් ලෙවල් එකට අපේ සපෝට් ලෙවල් එකක් තියෙනවා. සෝ ඇත්තටම කිව්වොත් මම අපේ වෛරස් ගාඩ් වල ලංකාවේ විකුණුවාට වෛරස් ගාඩ් ගත්තම ඕනතරම් වෛරස් ගාඩ් මාකට් එකේ තිබ්බට අපි යුනික් වෙන්නේ මේ සර්විස් එකෙන්. සෝ ඒ සර්විස් එක ගත්තම දැන් අවුරුදු 3කට ඉස්සෙල්ලා මාකට් එකේ තිබ්බ වෛරස් ගාඩ් සහ අද තියෙන වෛරස් ගාඩ් දැක්කම කීපයක් කරන්න ඔක්කොම වෙනස් වෙලා තියෙනවා. පාරිභෝගිකයන් ගොඩක් වෙලාවට ගිහිල්ලා බලද්දී එයා වැඩිපුරම වෛරස් ගාඩ් එකක් ඉල්ලද්දී අපි ෂොප් එකේ ඉන්න එක්කෙනා හොඳ වෛරස් ගාඩ් එකක් එයාට කියනවා ගන්න කියලා.
බට ඒ වුණාට පාරිභෝගිකයා සමහර තීරණය කරන ප්‍රයිස් එක අනුව නෑ මට මේක අඩුයි මං ගන්නම් කියලා. ප්‍රයිස් එක බැලුවත් අර ලොකු වේරියන්ස් එකක් නෑ. හැබැයි අර සපෝට් කියන එක ඉතාම වැදගත්. ඕක කවදා හරි අපිට මොකක් හරි ඉෂුව එකක් හෝ මැෂින් එක ආයෙ රීස්ටාර්ට් කරගන්න ෆෝමැට් කරගන්න ගිය ගමන් අපිට ওই ප්‍රශ්නට ආයෙනවා මේ කොහෙන්ද මේ සපෝට් එක ගන්න කියලා. ඒ සපෝට් එක මා රෙසලික් වගේ අවුරුදු 13ක් තිස්සේ අපි මේ ට්‍රස්ට් එක මාකට් එකේ බිල් කරලා තියෙනවා. මම හිතන්නේ අපි ESET ප්‍රොඩක්ට් එකේ කොහොම ස්ට්‍රෙන්ත් එක කියලා ගත්තොත් මට කියන්න පුළුවන් මේ සපෝට් එක. අපිට ලේසිම විදියට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් ක්‍රමයක් තමයි අපි ඕනෑම බොක්ස් එකක් ගත්තාම පිටිපස්සේ තියෙන අපේ නම්බර් එක. ඒ නම්බර් එකට කෝල් කරපු ගමන් අපේ සර්විස් ඒජන්ට් කෙනෙක් එක්ක කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඉන්ස්ටලේෂන් එකේ මම අර කිව්වා වගේ මුල ඉඳන් ඉන්ස්ටෝල් වෙනකම්ම ඒ ප්‍රොසෙස් එක ගෙනියන්න පුළුවන්. කියන්නේ උගක් කස්ටමර්ස්ලාට බයිට මේ ලයිසන් කී එකක් දාන්න ඕනේ කොහොමද? ඒක ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද? එතකොට ඩිෆෝල්ට් ආපු වෛරස් ගාඩ් එක තිබ්බත් ඒක කොහොමද මේ අන්ඉන්ස්ටෝල් කරගන්නේ? ඒ වගේ ප්‍රශ්න වලට සියලුම මේ සොලියුෂන් එකක් ගන්න පුළුවන් අපිට කෝල් කරලා. ඊට අමතරව ටිකට් සිස්ටම් එකක් තියෙනවා. ටිකට් සිස්ටම් එකෙන් දෙන්න පුළුවන් සහ ඊමේල් එකෙන් අපිට පුළුවන් සම්බන්ධ වෙන්න. ඒ වගේම අපේ Facebook සයිට් එකේ තියෙනවා. ඒක මොන විදියෙන්වත් අපිට සම්බන්ධ කරන්න බැරි වුණත් ලේසිම දේ තමයි Chanux Facebook එකෙන් අපිට මෙසේජ් එකක් දැම්මොත් අපි හැකියක්මනේ එයාට පිළිතුරක් ලබා දෙනවා. ඉතින් මම මේක මෙතනින් නවත්තන්නේ නැහැ. ශ්‍රී ලංකාවේ අන්තර්ජාලය ෆෝන් එකක් අපි කම්පියුටර් එකක් පාවිච්චි කරනකොට ඉන්ටර්නෙට් සිකියුරිටි ඒ වගේම ඇන්ටිවයිරස් සොෆ්ට්වෙයාර් එකක් එක්ක අපි කොහොමද වැඩ කරන්නේ, කොහොමද අපි අපේ ඩිවයිස් ආරක්ෂා කරගන්නේ, ඒ වගේම අපේ මැෂින්ස් කොහොමද හැක් වෙන්නේ, ඒවට කොහොමද විසඳුම් දෙන්නේ වගේ දේවල් ගැන මම තව සාකච්ඡාවක් කරා. ඒක මම ඉස්සරහ වීඩියෝ එකකින් ඔයාලට අරගෙන එනවා. ඉතින් ඒ නිසා සුපුරුදු විදිහට Chanux Bro subscribe කරලා notification bell icon එක on කරලා තියාගෙන ඉන්න. එහෙම වුණොත් ඔයාලට මේ වීඩියෝ එකත් බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් අද සිංහල ගීෂත් එක කුණාට ගොඩක් ස්තුතියි ගව සිංහල ගීක් ෂෝ එකෙන් අපි ඉක්මනට හම්බෙනවා. අපි බලමු ඔයාගේ එක්ස්පීරියන්ස් එක ESET එක කොහොමද කියලා. අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න.